Hi guys, good morning. ඉතින් ඔන්න අද ටිකක් විශේෂ දවසක් 2024 අවුරුද්දේ පළවෙනිදා ජනවාරි පළවෙනිදා. ඉතින් මම කතරගම ඉඳලා යන්න හදන්නේ ගාල්ලට. හයිවේ එක through තමයි යන්නේ. දැන් ඉන්නේ මම ලුනුගම්වෙහෙර පාරේ. අපි ඉස්සරහට ගිහලා බලමු මොනවාද හම්බ වෙන්නේ කියලා. අපිට යන ගමන් කවර් කරගෙන යන්න මොනවාද හම්බ වෙන්නේ අපි බලමු. නැති තැන් තිබුණොත් මම අනිවාර්යෙන්ම පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඕන දැන් අපි ලුනුගම්වෙහෙර පාරේ යන ගමන් තමයි ඉන්නේ. මෙන්න මෙතනින් වමට හැරෙන්න පොඩි පාරක් තියෙනවා. ඒ පාරට හැරෙන තැන බෝඩ් එක ගහලා තිනවා පිලිමහෙල පුරාවිද්‍යා ස්ථානය කියලා. ඉතින් සාමාන්‍ය ලුනුගම්වෙහෙර පාරේ යන කෙනෙක්ට පුරාවිද්‍යාවට ආස කෙනෙක් ඉන්නවා නම් ඇවිත් බලලා යන්න පුළුවන්. දැන් මම සාමාන්‍යයෙන් මේ ගොඩාක් කතරගම යනවා වෙනවා. නමුත් ලුනුගම්වෙහෙර පාරේ යද්දි මම දැකලා තිබුණේ නැහැ මේ වගේ ප්ලේස් එකක්. අපි ගිහින් බලමු මොන වගේ වෙයිද කියලා. අවතනදී පොඩි අකරතැබ්බයකට මුණ දෙන්නත් සිද්ධ වුණා අපිට. ඒක ඉස්සරහදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි අපිට දෙච්චි අකරතැබ්බේ. ඇත්තටම මේ අපිට කලින් තිබුණ වාහනේ හැමෝම කට්ටිය දන්නවා, මගේ වීඩියෝස් බලන කට්ටිය දන්නවා කැබ් එකක් තිබුණේ. එතකොට ඒක ඕන තැනකින් දාලා අපිට යන්න පුළුවන්කම තිබුණා. හැබැයි කායක එහෙම යන්න බෑ. ඉතින් අපි මේ පාරේ දැක්කාම හිතුවේ යන්න පුළුවන් නේ කියලා. ඒකට යන්න බෑ. මෙන්න මේ වගේ පොඩි තැනක් තිබුණේ. ඒත් අපි හිතුවේ ක්‍රොස් කරන්න පුළුවන් වෙයි කියලා. ඒකට එතනදී වාහනේ පොඩ්ඩක් ඇද්දේ නැහැ. ගමේ කට්ටියත් ඇවිල්ලා අපිට චුට්ටක් උදව් කරා. මොකද චුට්ටක් නෙමෙයි අතට මෙයාලා ගොඩාක් උදව් කළා අපිට. අපි එතකොට හිතුවා ගන්න පුළුවන් මේ වාහනේ කියලා. ඒ වුණාට ඉතින් මොකද මගේ තාත්තිට ටිකක් ඕනේ ওই වගේ වෑන් ක්‍රොස් කරන්න. හැබැයි ඉතින් ගන්න හම්බුනේ නෑ. අන්තිමට අපි වාහනේ උතන දාලා තමයි අපිට යන්න සිද්ධ වුනේ. කොහොම හරි වාහනයක් ආවත් මෙතනින් එහාට නම් යන්න බෑ. ඒ කියන්නේ ඒ වතුර පාර ක්‍රොස් කරපු ගමන් තමයි වාහනේ නවත්තන්න තියෙන්නේ. ඉතින් අපි ක්‍රොස් කරේ නැහැ. ඊට කලින් තමයි නැවැත්තේ. ඊට පස්සේ කොහොම හරි මෙන්න මේ පාර දිගේ චුට්ටක් දුර ඇවිදගෙන යන්න ඕනේ. කිසිම අමාරුවක් නැහැ. ඇවිදන් යන එක ඒ කියන්නේ කන්දක් හිම මුකුත් නැහැ. මේ වගේ මේ පොඩි පොඩි බැරියර්ස් වගේකුත් දාලා තියෙනවා පාරේ යන මග. ඉතින් අර ඔයාලට පේන්නේ මේ තැන් වල තියෙන නටබුන්. අතර මේක මේ එක තැනක් නෙවෙයි. එක තැනක් කියන්නේ එක පුංචි තැනක් නෙවෙයි. මට හිතුණ විදිහට මම දන්නේ නැහැ මේකේ ඇත්තම මොකක්ද පුරාවිද්‍යා මතය කියලා. නමුත් මම දැකපු විදිහට මට හිතුණ විදිහට මගේ පුද්ගලික මතය තමයි මේක නිකන් ආරාම සංකීර්ණයක් වගේ තියෙන්නට ඇති කියලා තමයි මට හිතුනේ. මොකද මාගම රාජධානිය කියන්නේ පුළුල් රාජධානියක් ඒ කාලේ තිබුණු. ඒක නිසා මේ උඩහත් තියෙන ලොකු ගල් ගියාගෙන හරිද? බලන්න යන්න පුළුවන්ද? බලන්න යන්න පුළුවන්. වෙලාවක අපි ඈ මේ උඩහත් තියෙන ගල් ගියා. ඉතින් ගල් ගියා බෝඩි හැරෙත් තියෙනවා. ඒ දැන් ඒ තැන් වලදී යන්න බෑ වැඩි වෙලා. වාහනේ මෙතෙන්ටම එන්න පුළුවන්. ඔව් කලින් ආවා. කැබ් එකේ කැබ් එකේ ආවා. බරපතල අර අතන තියෙන බිම තියෙන මල් ආසනේ කිවි. ඒක තමයි මටත් හිතුණා. ඒක මෙතනම පරණ ආරාම සංකීර්ණයක් තිබිච්ච තැනක් කියන්නේ නැති. මල් ආසනයක්. මේවා අනුරාධපුරයේ ගැන ඉස්සෙල්ලම කැටයක්වත් නැන්නේ. නෑ මොනවත් නෑ. දුටුගැමුණු රජතුමාගේ කාලේ වගේ තමයි. ඒ කියන්නේ ඒ කාමන්තස රජතුමා මේ රාජධානි කරන කාලේ. අනුරාධපුරයේ යුගයේකට තමයි මේ කල්පන මේවා ගොඩාක් දියුණු තත්ත්වයටපත් වෙලා මේවා මැදලා මේවා බොරදම ඇරලා ලියපෙති ආහාර. ඉතින් තාතත් ඔය කියන අනුමාන කරපු දෙයක්. අන්න අතන ඇතින් පේනවා පස් ගොඩක්. එහෙම නැත්නම් පැරණි චෛත්‍යයක් තිබුණා කියලා කියන්නට තියෙන නටබුන් මෙතන
බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය හේතුව නිසා තමයි මට ගොඩක්ම හිතුනේ මේක පැරණි ආරාම සංකීර්ණයක් වෙන්න ඇති කියලා. ඇත්තට මට ඉන්ටර්නෙට් එකෙන්වත් ඒ වෙලාවේ තොරතුරු හොයාගන්න බැරි වුණා. සහ මම දැනුත් හොයලා බැලුවා. හැබැයි ඒ ගැන කිසිම හරි තොරතුරක් නැහැ. ඉතින් ඔයාලට මේ පේන්නේ මේ චෛත්‍ය ඉදි කරන්න හෝ එහෙම නැත්නම් චෛත්‍යයේ පසු කාලීනව ප්‍රතිසංස්කරණය කරන්න හෝ යොදාගත්ත ගඩොල්. ඒ වගේම මම මෙන්න මෙතනදී මෙන්න මේකත් දැක්කා. මට පොඩ්ඩක් මේ යන්න බය හිතුණා කැලේ වෙලා හින්දා මම ඒ වෙලාවේ ෂූස් දෙකක් දාගෙන ගියෙත් නැහැ. ඔය දැන් මේ ගමේ මම අපිට පාදලා පෙන්නුවේ ගල් කාණෝ වගේ. සාමාන්‍යයෙන් ඒවා තියෙන්නේ ඔයාලා දැකලා ඇති සාමාන්‍ය රුවන්වැලිසෑය වගේ මොකක් හරි උඩ මළුවක ගල් තලාවක් හරි කොහම හරි උඩ මළුවක වතුර බහින්න වගේ තමයි ඔන්න ඔය විදිහට පීලි සකස් කරලා තියෙන්නේ. ඉතින් හිතන්නකො මේකේ මළුවකුත් තියෙන්නට ඇතිනේ. අපිට එහෙම හිතන්න විතරයි පුළුවන්. just imagine කරන්න විතරමයි පුළුවන්. මොකද මමත් හරියටම තීරණයක් දන්නේ නැහැ. හරියටම පුරාවිද්‍යාඥවරුන්ගේ මතය අපි දන්නේ නැහැ. අනික අපිට දැන් කාල වේලාවත් අඩු හින්දා අපිට මේ ටික විතරයි බලන්න පුළුවන් වුණේ. තව ගොඩාක් වටේටම තිබුණා කැලේ ඇතුලේ ගොඩාක් නටබුන් තිබුණා. හැබැයි අපිට ඒ ටික බලන්න වෙලාව මදි වුණා. ඉතින් අපි ආපහු ඉතින් ඔන්න ඊට පස්සේ ලුණුගම්වැහෙර පාරේ එද්දී මෙන්න මේකත් හම්බ වෙනවා. අමරනන්ද බෞද්ධ මන්දස්ථානය එහෙම නැත්නම් බෙලිමල් පන්සල කියලා තමයි හැමෝම මේකට කියන්නේ. ඉතින් මේ අපේ තාත්තත් ඔතනින් බෙලිමල් බොන ගමන් ඉන්නේ. ඇත්තටම මේක ඇත්තටම මේ 12 මහේ බෙලිමල් දන්සලක්. හැමදාම යද්දි මේ බෙලිමල් දන්සල දිනවා. මම පොඩි කාලේ ඉඳන් කියන්නේ ලුණුගම්වැහෙර පාර මට මතක ඇති දවසේ ඉඳන් මම යද්දි ওই දන්සල ওই විදිහටම තිබුණා. ඉතින් ඔන්න ලුණුගම්වැහෙර පාරේ ඉද්දී ඔයාලට මම කියන එක ඇහෙනවා ඇති කියලා මම හිතනවා. පාරේ සද්දෙත් චුට්ටක් ඇහෙනවා. ලුණුගම්වැහෙර පාරේ යද්දී අපි කලින් අවුරුද්දක උදේට කෑම කාලා ගියපු ප්ලේස් එකකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඒක හරිම පුංචි ලස්සන කඩයක්. ඉතින් ඒකට ඇවිල්ලා අපි දැන් උදේට කෑම කාලා අපහු පිටත් වෙන්න හදන්නේ. අපි එද්දි ලුණුගම්වැහෙර ඩෑම් එකේ වාංදුරටු 6ම විවෘත කරලා තියෙනවා දැක්කා. ඉතින් දැන් යන ගමනොත් මම ඒ වාංදුරටු 6 විවෘත කරලා තියෙනවා. තාමත් විවෘත කරලා තියෙන්නේ. ඉතින් ඒ ටිකත් පෙන්නගෙනම යන්නම්. අපි කන්න නැවතුවේ මෙතන. මම එතනත් පෙන්නන්න චුට්ටක්. එතන කෑම රසයි. හරිම ලස්සන පුංචි කඩයක්. ඉතින් මම අර කලින් කිව්වත් වගේ අපි මේකෙන් තමයි කෑවේ. කලින් දවසකත් මේකේ නම වැව් සිසිල. හරිම ලස්සන චූටි කඩයක්. මම හරි ආසයි මේ වගේ තැන් වලින් කන්න බොන්න. ඕනේ දැන් අපි කෑම කාලා අපහු යන්න පිටත් වුණා. ලුණුගම්වැහෙර ඩෑම් එකත් බලාගෙනම යමු. ඉස්සරහට ඒක හම්බ වෙනවා. ඉතින් ඔන්න අපි ලුණුගම්වැහෙර ඩෑම් එක බලන්නවා. මෙතන මේක ඇත්තටම හදලා තියෙන්නේ එහෙම නැත්නම් මේක පෝෂණය වෙන්නේ කිරිඳියෝයින්. ඉතින් මේකේ දොරටු 6ක් තියෙනවා. මම ගණන් කරලා බලනකොට දොරටු 6ක් තියෙනවා. ඉතින් ලුණුගම්වැහෙර ජලාශය සහ ඒ ආශ්‍රිත ප්‍රදේශයේ මම පේනවා මගේ යාල බ්ලොක් 5 බ්ලොග් එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් බලන්න. මම මෙතනින් උඩින් අනිවාර්යෙන් මෙන්ෂන් කරන්නම්. ඉතින් ඒකේ මම ලුණුගම්වැහෙර ජලාශය ඇතුළු ඒ ප්‍රදේශය පෙන්නනවා. ඉතින් ඒකත් බලන්න. මං අර පැත්ත බලලා මදි වගේ හිතිලා අපෝ මේ පැත්තට ඇල්ලලා මේ පැත්තට චුට්ටක් වීඩියෝ කළා. හරිම ලස්සනයි. මම දැකපු ෆස්ට් ටයිම් ලුණුගම්වැහෙර ජලාශය වාං දානවා. ඉතින් ඒ නිසා තමයි මම යද්දි නවත්තලා බැලුවා. දැන් අපෝ එද්දි නවත්තලා බලන්න හිතුනේ. ඉතින් දැන් අපි හයිවේ එකට දාන්න තව චුට්ට දුරයි තියෙන්නේ. අපිට හිතුණා හයිවේ එක දැම්මට පස්සේ අපිට තේ බොන්නවත් එහෙම ප්ලේස් එකක් හම්බෙන්නේ නැති නිසා මේ හරියේ තියෙනවා කඩ. ඔන්න ඔය කඩවල චුට්ටක් නවත්තලා තේ එකක් බීලා අපෝ අපේ ගමන පටන් ගන්න තමයි බැලුවේ. ඉතින් අපෝ අපි ගාල්ලට ගිහිල්ලා
හම්බ වෙන්නම්. බයි. ඔන්න දැන් අපි ගාල්ලේ තමයි ඉන්නේ. හරිම ලස්සනයි. ඇත්තටම අර දකුණු පළාතට ආවහම දැනෙනවා කියන වයිබ් එක දැනෙනවා. නුවරයි දකුණයි කියන්නේ හරි යුනීක් වයිබ් එකක් දෙන්න පුළුවන් ප්‍රදේශ දෙකක් ලංකාවේ. හැමතැනම එහෙම තමයි. නමුත් දකුණ තවත් උකට අර ඇඟට දැනෙනවානේ. මුහුද ළඟට යනවා වගේ හැඟීමක් දැනෙනවා. ඉතින් දැන් අපි මේ යන්නේ ගාලු කොටුව ඇතුළට. කොටුව ඇතුළට යන හේතුව තමයි අපි කලින් රිසර්ව් කරලා ආපු හොටෙල් එක තියෙන්නේ ගෝල් ෆෝට්‍රස් එක ඇතුලේ. ඉතින් ඒ නිසා තමයි අපි මේ ඇතුළට යන්නේ. අපි බුක් කරලා ගියේ නිව් ඕල්ඩ් ඩච් හවුස් කියන හොටෙල් එක. අපි ගිහින් බලමු. මෙන්න මේක තමයි ප්ලේස් එක. ඔන්න තියෙනවා අපේ රූම් එක. මෙතන අයන් ටේබල් එක තියෙනවා. ඊළඟට ටී හදා ගන්න ඕන කරන ඇක්සසරිස් ටික තියෙනවා. ඊළඟට තියෙනවා ඩ්‍රයර් එකක්, අයන් එකක්, ඒ වගේම ඉලෙක්ට්‍රික් කෙටල් එකක්. ඊළඟට මිනි බාර් එකකුත් තියෙනවා. ඊළඟට පොඩි ග්ලාසස් දෙකක් තියෙනවා. හරිම කාම් වයිබ් එකක් තමයි තියෙන්නේ. වොෂ්රූම් එකත් අතනම තමයි තියෙන්නේ. සේප් එකක් තියෙනවා. ඉතින් ඊළඟට අපි යන්නේ මම දැන් මේ යන ගමන් ඉන්නේ ගාලු කොටුව බලන්න. හැබැයි පොඩි ප්‍රශ්නයක් එතනත් අපිට සිද්ධ වුණා. ඒ තමයි වැස්ස. මම හිතාගෙන හිටියේ හරිම ක්ලියර් අහසක් තියෙයි. මට හරිම ලස්සනට මුහුද දිහා බලාගෙන ඒ වයිබ් එක ගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි මගේ අවාසනාවක මහත කියන්නේ වැස්සා. ඔයාලට දැන් පේනවා ඇති අහස කොච්චර අඳුරුද කියලා. තව චුට්ට වෙලාවකින් බලන්න පුළුවන් ගොඩාරියක් වැස්සා. මම මේ කුඩේ ඉහළගෙන තමයි යන්නේ. ෆොරිනර්ස්ලත් ගොඩාක් හිටියේ නැහැ. හැබැයි යම් තාක්ෂරකට හිටියා. ඉතින් අද 1st of January නේ. so ගොඩක් අය ඇවිල්ලා හිටියේ අර 31st night එක ගොඩක් කට්ටිය මෙතන ස්පෙන්ඩ් කරලා තිබුණා. ඒ නිසා 1st of January ගොඩක් කට්ටිය හිටියේ නැහැ. නමුත් ලංකාවේ කට්ටිය හිටියත් උනාට ෆොරිනර්ස්ලා නම් හිටියා. වැස්සත් ඉතින් මම ඒකත් තාතල් එකට ගන්න මනසේකින්දා මං කුඩෙත් ඉහලාගෙන හැමතැනම බලන්න උත්සාහ කරා. බලන්න කොච්චර ලස්සනට පේනවද කියලා මුහුද. මං හරිම ආසයි මේ වීව් එකට. මගේ ඇස් දෙකට දකින්න පුළුවන් ලස්සනම වීව් වලින් එකක් තමයි මුහුද කියන්නේ. මේක නම් හැමෝම දන්නවනේ ගෝල් ෆෝට් එකේ අනුරු. ඒකත් මට වීඩියෝ එකට කැප්චර් කරගන්න ඕන වුණා. Hi guys, මම හිතනවා මම පේනවාද කියලා මාර විදිහට වහිනවා. දැන් මම හිවණක් හොයාගෙන යන ගමන් ඉන්නේ. බලන්න ආපු ගොඩක් තැන් බලන්න බැරි වුණා. ඉතින් බලන්න ආපු ගොඩක් තැන් බලන්න බැරුව වැස්සත් වැඩි නිසා අපි ආවා මියුසියම් එක බලන්න. මියුසියම් එක මම එකපාරක් බලන්න ඇවිත් තියෙනවා. ඒ වුණාට මම ඒක වීඩියෝ කරලත් නැහැ. මගේ channel එකෙත් නැහැ. මියුසියම් එක බලන්න ගිහලා ඊට පස්සේ බ්ලැක් ෆෝට් එකට ආවා. බ්ලැක් ෆෝට් එක කියන්නේ කොටුව ඇතුලේ තියෙන පොලිසිය මුලට ආවට පස්සෙත් ලස්සන නටමුන් ටිකක් බලා ගන්න පුළුවන්. ලන්ඩන් සිට අයත් වෙන. ඊට පස්සේ අපි ඉතින් දින එකත් අරගෙන පොඩ්ඩක් වටේ පිටාවත් බලාගෙන යන ගමන් තමයි මේ ඉන්නේ. ඒත් ඉතින් වැස්ස වලට පේන ඇතිනේ. හැමෝම කට්ටිය කුඩේ ඉහලාගෙන තමයි යන්නේ. ඊට පස්සේ අපි දින එක අරගෙන මෙන්න මෙතන අයිස්ක්‍රීම් තිබුණා. ඊට පස්සේ අපිට අයිස්ක්‍රීම් බඩගින්නක් ඇවිල්ලා අපි අයිස්ක්‍රීම් කෑවා. ඊට පස්සේ දැන් අපි අපේ රූම් එක බලා ආපහු යන ගමන් තමයි ඉන්නේ. Hi guys, good morning. ඉතින් ඊයේ හොඳටම වැස්ස තිබුණා හවස. ඒ නිසා අපිට ඇවිදින්න බැරි වුණා. දැන් අපි චුට්ටක් ඇවිදින්න බැලුවේ. දැන් අවුවත් නැහැ. පොඩ්ඩක්
උදේ තාම 8ට විතර. හරිම ලස්සනයි මිනිස්සුත් අඩුයි. වාහනත් නැහැ. ඊයේ වැස්සේ බලපු ක්ලොක් ටවර් එක දැන් හොඳට පේනවා. අපේ හොටෙල් එකේ තිබ්බේ මෙන්න මෙතන නිව් ඕල්ඩ් ඩච් හවුස් එක. ඉතින් මෙතන තමයි අපේ වාහන පාක් කරේ. ඊයේ ඉතින් ගොඩක් ඇවිදින්න හම්බුනේත් නැහැ අපිට. ඒක ඉතින් ආපහු යන්න තමයි හදන්නේ. වැස්ස නිසා. සෑහෙන්න වැස්සෙන් අපිට ලොකු බාධාවක් ඇති වුණා. ඉතින් ආපහු දවසේ ගෙනා මේක තව ටිකක් ඇවිදලා යන්න. මම තුන්වෙනි පාර මේ පෝට් එකේ මේ හතරවෙනි පාර ආවේ. පෝට් එකේ ඇවිදින්න. ආපහු සැරයක් ඇවිල්ලා තව ටිකක් කවර් කරන්න ඕනේ. ඉතින් මෙතෙන්ට ආවෙත් ගොඩාක් වැස්ස වෙලාවේ ඔයාලට මතකයි මගේ වීඩියෝස් එකේ තියෙනවා. ඉතින් දැන් වෙද්දි මාරම ලස්සනයි. මට ඇත්තටම ගාලුකොටුව ඇතුලේ ඉන්න ආසාව තිබුණෙත් රැට ඇවිදින්න. ඉතින් ඒ ආසාව මට ඉෂ්ට සිද්ධ කරගන්න බැරි වුණා. මොකද වැස්ස නිසා. ආපහු වැස්ස නැති දවසක මේක ඇතුලේ ආපහු ඉඳලා තව ලස්සන වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද මට මේක ඇතුලේ තියෙන පුරාවිද්‍යාත්මක තැන් ටික මට බලන්න දවසක්වත් කොහොමද ඕන. ඒ නිසා අපහු එන බලාපොරොත්තුෙන් තමයි මේ යන්නේ. ඉතින් බලන්නකො පිටිපස්සෙන් මට නැව තුනක් පේනවා. මම හිතනවා ඔයාලටත් පේනවා ඇති. ආව් පේනවා. කැමරාවට පේනවා. හරිම ලස්සනයි. හැඩින් ක්ලොක් ටවර් එක පේනවා. ඊළඟට මේක තව අර මම චර්ච් එක ඇතුළට මට යන්න බැරි වුණා. මම ආපු වතාවල් එක වතාවකවත් මට චර්ච් එකට යන්න බැරි වුණා. ඉතින් ඒ ටිකත් කවර් කරගන්න බලාගෙන ආපහු දවසක අනිවාර්යෙන් එන්න ඕනේ. ඔන්නම ගාලුකොටුවටත් සමු දීලා මම යන ගමන් තමයි ඉන්නේ. දැන් හයිවේ එකේ අපි කෙලින්ම ගෙදර යන තමයි මේ හදන්නේ. මම යන ගමන් කොෆි එකකුත් ගත්තා. ඉතින් ආයි අලුත් ගමනක් එක්ක අලුත් වීඩියෝ එකක් ඔයාලට ගේන්න